කියලා පිළිගන්න අදත් SLRANATECH YouTube channel එකට. ඉතින් මාගේ කියලා දෙන්න යන්නේ කොහොමද Telegram account එක හදාගන්න කියලා. ඔයා දන්නවා ඇති මේ වෙනකොටත් WhatsApp වල අවුල් නිසා ගොඩක් අය Telegram වගේ apps වලට මාරු වෙලා තියෙනවා. ඉතින් මම ඒක තමයි මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඉතින් ඔයා ඉස්සෙල්ලාම Play Store එකට ගිහිල්ලා Telegram කියලා මෙන්න මේ විදිහට search එකක් දාන්න. ඔයා වචනේ මුල් ටික ගහනකොටම ඔයාට මේ විදිහට app එක ඩත් කරන්න පුළුවන්. ඉතින් මම ඒක install කරගන්නවා. හරි ඊට පස්සේ ඔයා මේක ඕපන් කරගන්න මේ විදිහට. ඊට පස්සේ මෙතනදී ඇප් එක ගැන පොඩි හැඳින්වීමක් තියෙනවා. ඔයාට පුළුවන් නම් ඒක කියවන්න. නැත්තම් මම වගේ start messaging button එකට ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනදී කියනවා ඔයාට ඉස්සරහට permission ඉල්ලන්න dialogs දෙක තුනක් එනවා. ඒවා allow කරන්න කියලා මම මේක okay කරලා allow කරනවා. ඊට පස්සේ මෙතනදී ඔයාගේ number එක ගන්න තියෙන්නේ. ඔයා මෙතනදී බිංදුව අරගෙන ඊටු අංක ටික දෙන්න. උදාහරණයක් විදිහට 0.77 නම් බිංදුව දෙන්න එපා. 7.7 ඉඳලා ඊටු අංක ටික දෙන්න. ඉතින් මම මගේ නම්බර් එක මෙතෙන් ඇතුළත් කරනවා. හරි. ඔයා ඉතාලිය ක්ලික් කරන්න ඊට පස්සේ මෙතනදී permission එකක් allow කරන්න එක. ඊට පස්සේ ඔයාගේ නම්බර් එක තියෙන ෆෝන් එකට message එකක් එයි. ඔයා ඊට පස්සේ මේ message එකේ තියෙන code එක මෙතෙන්න එන්ටර් කරන්න ඕනේ. හරි මට මැසේජ් එක ලැබුණා. මම කෝඩ් එක එන්ටර් කරනවා. හරි. ඊට පස්සේ මෙතනදී වාගේ නම දෙන්න කියලා කියනවා. මෙතනින් මම දෙනවා SLRANA කියලා ෆස්ට් නේම් එකට දෙනවා. සෙකන්ඩ් නේම් එකට ටෙක් කියලා දෙනවා. ඉතින් ඔයාට සෝරි මගේ පොඩ්ඩක් වැරදිමක් වුණා. ඉතින් මෙතනදී ඔයාට මේ එහා පැත්තේ තියෙන කැමරාවක් වගේ පුංචි බටන් එක ක්ලික් කරලා ඔයාගේ ෆොටෝ එකක් මෙතන ලබා දෙන්න පුළුවන්. මම මෙතන ෆොටෝ එකක් දෙන්න යන්නේ නැහැ. මම ඊතලේ ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ලස්සනට Telegram account එකක් ඔයාගේ ෆෝන් එකේ හදිලා තිනවා. ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මම account එක මම ඔයාලට පෙන්නනවා. මෙන්න මේ විදිහට මගේ account එකට ගිහිල්ලා ප්‍රොෆයිල් එකට ගිහිල්ලා ඔයාලට මෙතනදී ලස්සනට හැදිලා තියෙනවා. මෙතනදී මගේ නම්බර් එක වැටෙනවා. ඉතින් මෙතන නම වැටෙනවා. ඉතින් ඔයාලට මෙතන අතනදී ස්කිප් කරලා මෙතනදීවත් ප්‍රොෆයිල් ෆොටෝ එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතන බයෝ කියන තැනින් බයෝ එකක් දෙන්න පුළුවන්. යූසර් නේම් කියන තැනින් යූසර් නේම් එකක් දෙන්න පුළුවන්. ඔයාලට ඕන දෙයක් මෙතනදී දෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට සරලව ඉක්මනින් ඔයාලට account එකක් හදාගන්න පුළුවන්. ඉතින් මෙතන විදිහට තමයි වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මේ වීඩියෝ එක ෂෙයා කරන්න, මගේ channel එක subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන පුංචි bell icon එක click කරන්න. ඊට පස්සේ ඔයාට මම දාන හැම වීඩියෝ එකක්ම notification එකක් විදිහට ගෙන්න ගන්නත් පුළුවන්. ස්තුතියි. ජය වේවා.